පුත්තේ කොන්තු නයි මැද කවඩිය වාගේ ඇත්තේ එක හිලයි ගෙම්බගේ කට වාගේ උකන කලට අයියෝ කැඳ හැලිය වගේ එහෙම තියෙද්දිත් හුත්තිගේ තියෙන අගේ නෙල්ලි ගැටය ටික කාලකදී ලොකු වෙනවා කෙල්ල පොඩි උනත් තන් දෙක නැලවෙනවා කොටියා සැර උනත් පැටියට කිරි දෙනවා නංගිගේ ගල දැකලා මල්ලියා නැගිටිනවා උකාලා ඉස්සලා බුවැල හොරු කපාලා ඒක තිබුණේ ගෙයි වහලෙට හිටෝලා මිදුල උඩින් යන හුත්තිගේ පුතාලා සෝමගේ අයියා උගේ අම්මට හුකාලා දවසක් වෙසක් පුර පාසලොස් වක්දාක තෙල් මල් රැගෙන මම පන්සල් ගිය දාක බෑ කියද්දිත් දාගෙන බුදුගේක සීලය රකින්න හිමිසෝ මට හිකුසේක තටු ගහලයි වලි කුකුලන් හඬලන්නේ පටවාලයි බඩු පිට රට ගෙනියන්නේ මට හිතුනොත් පමණයි මම සපයන්නේ තොට හුකලයි අද මෙතනින් මම යන්නේ නංගියේ පොඩ්ඩක් මෙහෙ එන්න ජංගිය පොඩ්ඩක් ගලවන්න පුංචිම කාලෙදි දැක්කට පස්සේ දැක්කෙම නෑ කැවුම චීචි අයියා හරි නරකයි කියන්නේ කිව්වොත් කුණු හරපයි අයියාගේ බීඩිය පෙන්නුවොත් මම පෙන්නනවා පුත්තේ කොන්තු නයි මැද කව